මොකද ජිමි? ඈ? මොකද? අල්මා? මොකද උදේම? ඈ දෙන්න? නෑ ගෙවල් ඇතුළට ගන්න නෑ. ඔය ගේ ඇතුළට එන්නනේ දාන්නේ ඔය පානිය. මොකද්ද කියන්නේ මට? ඈ? නෑ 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 මට ඔය දාන්න එපා මර්සි. මර්සි වලට මං අහු වෙන්නේ නෑ දැන් උඹලගේ මායම් වලට. ඈ එන්න යනවා ගෙවල් ඇතුළට. ඈ සුදු පුතා ඈ යන් එන ගෙදර යන්. ඈ ගේ අරිමු ඉතින් ගිහිල්ලා. යන් එන ගේ ඇතුළට එන්න ඉන්න දවස. යන්. යන් ඇල්මා සුදු නෝනා. ගේ ඇතුලේ ටයිල් උඩ ඉන්න ඕනේ. ඒ බං නැත්තම් නින්ද යන්නේ නැද්ද එළියේ? ජිමි. ආ ජිමියා. ආ හරි. අන්න දොර අරිනවා. ආ වලල්ල උඹලා නෑ අයිතිකාරයෝ ගෙවල් වල. ආ හරි. නෝනා මම එන්නද නෝනා? මහත්තයා. මහත්තයා මම ඇතුළට එන්නද? නෝනා මම එන්නද? ආ හ්ම්. පොඩි වෙලා දෙන්න මම ගහනවා.